සයිස් එක වෙනවා නේ. එපා. ඒකට වැහිලා තියෙන්නේ. හරි හරි. අහක බලන්න, අහක බලන්න එපා. අහක බලන්න එපා. හරි. හරි, හැඩ වෙන්න එපා ඉතින්. හරි. හරි. ලස්සනනේ. එපා එපා. ඒවා එපා. හරි. හරි. දැන් මේ පැත්ත බලාගෙන ඉන්නකෝ. එපා ඒවත් එපා. හරි. හරි. කියන්න. දැන් ඔයාට අම්මා ගහලා තියෙනවද? ඈ? අම්මා ගහලා තියෙනවද? මොකක් කරන්නේ? ඈ? අම්මා ඔයාට ගහලා තියෙනවද? නෑ. ඈ නැද්ද? ෂුවර්ද? අම්මා නම් ගහලා තියෙනවා. ඈ අම්මා හරි, අම්මාට මොකෙන්ද ගැහුවේ අම්මා? අම්මා අම්මා බැට් එකෙන් ගහලා නැද්ද? අනේ අම්මේ ගෙදර බැට් එකක් නෑ. තිබ්බනම් ගහනවා නේ. ඔයා ක්‍රිකට් ගහන්නේ නැද්ද? ආසයි. ආස නෑ නේ. දිල් බෝල ගහනවා. ආ දිල් ගහනවා නේ. දිල්ද දිල් බෝලද ගහන්නේ? දිල් ගහනවා, දිල් බෝල. ආ දිල් බෝලට ගහනවා, දිල් බෝල ගහනවා. බෝලට ගහලා බෝලක් ගහනවා. ආ එතකොට දිල් නේ. ආ එතකොට කාත් එක්කද ගහන්නේ? උඹත් එක්ක ඉතින් වැඩිපුර දිල් ගහනවා. ආ අර සුපුනිද සඳුනිද කවුද කියන්නේ කවුද? ඒ වැරදි පාර යන්නේ මේ ඔතන වෙලා තියෙන්නේ මේකයි මේ අර එයාගේ හිතේ තියෙන දේවල් මගේ පිටින් යවන්න හදනවා. ආ හා හා එතකොට අර කවුරු කවන්නේ බලන එක්කෙනාට කියන්නේ ඔය මිනිහාත් එක්ක විශ්වාස කරන්න එපා. ආ එතකොට මොකද සපත්තුවද මොකද කෑවා කිව්වනේ? එපා එපා මේක ඉන්ටර්විව් එකක්, මේක ඉන්ටර්විව් එකක්. එපා එපා එපා. හරි. සපත්තුවක්ම නෑ. සෙරෙප්පුව විතරයි. ඔව් ඔව් ඔව්. හරි. ඒක බාට නෙමෙයි රබර්. ඔව්. ආ අහක බලන්න එපා, අහක බලන්න එපා. හරි. මූණ දෙතෑ කිව්වා. අපි එහෙම සැලුන් නෑ. හරි, කාට සැලුන් නෑ. හරි හරි. ඊට පස්සේ කෙලින්ම ජාත්‍යන්තර සමන්තායත කරගන්න. ආ හා ආ ඒව එපා එපා. ඒ හරි එපා. එපා. ඒ හරි කුඩු කුඩු වැඩ එපා නේ. ඔව් ඒ කුඩු. එතකොට දැන් ඔයා ගෙදර ගියාට පස්සේ අම්මා ගහිද්ද නෑ නෑ. නෑ නේ. ඇයි ගහන්නේ නැත්තේ? ගහලා හදන්න බෑනේ. ආ ගහලා හදන්න. මොකද්ද හදන්න බැරි? ආ හරි හරි හරි. දැන් ඔව්. ඔයාට සහෝදර සහෝදරියෝ ඉන්නවද? කාලා කන්නේ තුන් දෙනෙක් ඉන්නවා. තුන් දෙනෙක්. කාලා කන්නේ තුන් දෙනෙක්ද? ඔව් ගෙදර ගිහලා පෙන්නන්න ඕනේ ඒතර බෑනේ. නෑ නෑ හොඳ ළමයි තුන් දෙනෙක් ඉන්නවා. ආ හරි. එතකොට දැන් මට කියපන් උඹ ඉස්සෙල්ලා කරපු වැඩේ කැතයි හරිද? මොකද? ඔය චරිතේ ඝාතනය කරලා ආයි කෑවා. මං ඝාතනය කරේ නෑ. එහෙනම්? ඈ මං මොකක් එහෙම කරේ නෑ නේ මං. එහෙනම් ඇයි නිකට කහන්නේ? රවුල රවුල නෑ රවුල. ඈ? ඔච්චරයි තියෙන්නේ සන්තකේට. ඒක කපලා දාන්න කියලා ඉන්නේ දැන්. ආ කොල්ලොන්ගේ රැවුල එනවා හැබැයි. ඔය ඉතින් උඹ වගේ උන් ගෙරෙන්නේ නෑ කියලා තියෙන මට. නෑ මේ තියෙන්නේ මේ රැවුල මේ. කෝ කොයි හරි නෑ මේ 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 බලන්න අරපන් අරපන්. හිටපන්. හරවන්න දෙන්නේ නෑනේ. ආ පස්සේ මං මගේ එකේ පෙන්නන්නම්. පස්සේ මගේ එකේ පෙන්නන්න. එතකොට මොනවද ඔය අත හදන්නේ? කාට පේන්නද? ආ හරි. ඕව ගහන්න එපා ඉතින්. ආ හා අපෝ උසි අසභ්‍යයි ආ. හරි හරි. ආ අනේ එක. එපා. ඒ කැතයි ආ ඒවා එපා ඒවා එපා. එතකොට ඔය ළමයා වැඩියෙන් ආස මොනව කරන්නද? ඈ? ආ හා හා අර ටීවී බලන්නේ. ඈ එතකොට ටීවී එක මං වැඩිපුරම බලන්නේ. තුනට මොනවද? ආ 3 to 5. ආ හරි 3 to 5. ආ එතකොට ඔළුව කහන්නේ ඈ? ආ හරි. අනේ ඇඩ් එක දාන්න එපා ඉතින්. හරි හරි ඇඩ් එක දාන්න එපා. බලපන් පොඩ්ඩක්. මොකද්ද? දැන් මැකිලක් දන්නේ නෑ නෑනේ තියෙනවනේ. නෑ මොකුත් නෑ. කපපුවා. අර කළු පාට නිසා පේන්නේ නෑ. ඒ කැමරා එකත් එක්ක කුඩු කරගෙන දැන් දවල් දත් නැතුව බත් කන්න වෙන්නේ ඉතින් ඔයාට. දතුත් එක්ක බත් කන්න වෙන්නේ ඔයාට. තප්පර තප්පරය ඉවරයි ඉවරයි..